වන් කොහොමද ඔයාලා හැමෝටම ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SL Tech Hub YouTube channel එකට. හරි. ඉතින් යාළුවනේ අද මම ඔයාලට ගෙනලා තියෙන්නේ දැන් අපි ගොඩක් කොල්ලෝ කෙල්ලෝ කැමති high capacity bike පදින්න. ඉතින් high capacity bike එක ගහපු ලස්සන ෆොටෝ එකක්. ඉතින් කොහොමද හරියටම අපි edit කරගන්නේ කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. හරි. ඉතින් මේ සඳහා භාවිතා කරන්නේ මම Snapseed කියන application එක. ඉතින් Snapseed application එක ඔයාලට Android නම් ඔයාලට Play Store එකෙන් නම් iPhone නම් ඔයාලට App Store එකෙන් download කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ high capacity bike එකක් capture කරපු එකක්. ඉතින් මේක ලංකාවේ එකක්. ඉතින් අපි මේ ෆොටෝ එක කොහොමද හරියටම edit කරගන්නේ කියලා දැන් අපි බලමු. හරි. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලා මේ tune image කියන එකෙන් මම දැන් මේක මට ඇත්තටම dark edit එකක් වගේ තමයි ගන්න ඕනේ. ඉතින් මට මේ පේනවා මේ රතු පාට කලරයකින් තමයි යාළුවනේ මේක නිකන් quality එක වැඩි කරලා ගන්න පුළුවන්. ඉතින් අපිට අන්න එහෙම කරලා අපි මේ picture එක අපි හදමු. හරි. ඉතින් යාළුවනේ මම මේක high quality ම ගන්න තමයි බලන්නේ. මොකද මට මේකෙන් ගැන superior කරන්න පුළුවන්. වටේ background එක අඳුරු කරලා යාළුවනේ මේක හොඳ superior මේක හදත හැකි. ඉතින් හරි. යාළුවනේ මම කරන විදිය ඔයාලා හරියටම බලා ගන්න. ඉතින් මෙන්න මේ ආකාරයට highlight එක අපි highlight එක අඩු කරගන්නවද සුදු ගතිය නැති වෙනවා. ඉතින් සුදු පාට ගතියත් වැඩි කරන්න ඕන නිසා මම එහෙම කරනවා. ඊට පස්සේ මම මෙතනින් color එකේ improve වෙන්න කියලා මම මෙතන highlight shadow එක අඩු කරනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ line එක එහෙම නැත්නම් අපි මේ විදිහට දැම්මත් පාඩුවන්න අපි ඒක normally තියමු. චූටක් විතර මේ පැත්තට එන දාලා okay. ඊළඟට යාළුවනේ white balance option එකෙන් මේ tint කියන option එකෙන් සෑහෙන දෙයක් කරන්න පුළුවන් white background එකේ තියෙන pictures වලට. ඔයාලට පේනවා ඇති color එක මාර විදිහට වැඩි වෙනවා රතු පාට color එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ picture එකක් edit කරගන්න. ඉතින් temperature කියන එක අපි edit කරන්න ඕනේ නැහැ. tint එකෙන් අපි මෙතනින් 41ක් වෙන්න දාලා select to කියන option එකේ තමයි යාළුවනේ මෙතන ඊළඟ සියලු දෙයක්ම කරන්නේ. ඉතින් යාළුවනේ මට මෙතන background එක චූට්ටක් විතර අඳුරු කරගන්න ඕන නිසා මම මෙතන background එක මම මෙතනින් අයින් කරලා දානවා. අමානේ මම මෙතන ඇත්තට background එක ඇත්තටම හිතන්නේ නෑ මට මෙතන background එකක් ඇත්තටම වැදගත් නෑ. මොකද මට මෙතන picture එක කියන්නේ මට bike එක තමයි මෙතන mainly ප්‍රධාන වෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි මම මේ වැඩේ දැන් කරන්නේ. හරි. ඉතින් අර තිබ්බ color එක ටිකක් අඩු වුණා background එකේ තිබ්බ color එක. ඉතින් ඔන්න ඔය විදිහට හරි. ඊට පස්සේ යාළුවනේ ආයෙත් ගිහිල්ලා 32 option එකේ අපි ඊළඟදී අපේ bike එක focus කරලා bike එකට අදාළව background එක සහ ඊට අදාළ දේවල් අපි දැන් වෙනස් කරමු. හරි. ඉතින් අන්න bike එකේ white ගතිය චූට්ටක් මම වැඩි කරනවා. ඊට contrast ගතිය මම මෙතන වැඩි කරනවා. එතකොට high quality විදිහට අපිට picture එක ගන්න පුළුවන්. registration එකකින් මම මෙතනින් color එක වැඩි කරනවා. ඉතින් ඒතර පේනවාද white එක හොඳට ගානට එනවා. හරි. ඉතින් යාළුවනේ ඔන්න ඊළඟට යන්න ඔයාලට පුළුවන් මේ tone and contrast කියන option එකෙන් තාටියක් picture එක පොඩ්ඩක් high quality විදියට ඔයාලට focusing කරන්න. ඊළඟට high tones කියන එකෙන් ඔයාලට මනස පේනවනේ අමුතුම look එකක් තියෙනවා bike එකේ. ඉතින් ඊළඟ තමයි මේ media කියන එක media option එක තොහොම දාලා low tones එකෙන් මම මෙතන ඒකත් ටිකක් වැඩි කරලා protect shadow එක සාමාන්‍යයෙන් ඔයාලට කියන්නේ තේරෙන විදිහට ඔයාලා යාළුවනේ වැඩි edit කරන්න. මොකද එතකොට ඔයාලට තේරෙනවද මෙහෙම ෆොටෝ එක edit කරද්දී මම මෙන්න මේ විදිහට මේ කලර් එක එන්න ඕනේ කියලා. අන්න ඒක නිසා ඒ ඉදි කරන්න. ඉතින් මම මේ පිච් එකට අදාළව දේවල් ටික තමයි කරන්නේ. හරි. ඊට පස්සේ ඒ ටික කරලා ඔයාලට පුළුවන් ඕනනම් STR escape එක මේකට improve කරගන්න. improve කරාම මෙතන පේනවාදී තියන් දම් පාට වගේ වෙන්න තමයි එන්නේ. ඒ නිසා improve කරන්න නැති එකත් හොඳයි. import කරන්න නැති එක. ඊට පස්සේ අපි ඕනනම් අපිට පුළුවන් මේකේ මොනවාද මේ healing option එකෙන් චුට්ටක් අර වටේ තියෙන background එක චුට්ටක් විදිහට මේව කරගන්න. ඊට පස්සේ මම මෙතන brush කියන option එකෙන් යාළුවනේ අපිට පුළුවන් මේකේ color එක මේ background color එක පොඩ්ඩක් මෙතන අඳුරු කරගන්න පුළුවන් dark edit එකක් වශයෙන් අපිට ගන්න පුළුවන්. ඒවල පේනවා ඇති අපි දැන් එකතු කරන්නේ මේ ආකාරයට පේනවා. ඉතින් ඊළඟට තමයි ඔයාලට ඕන නම් මේකේ අර සුදු පතිය කොට වැඩි කරගන්න ඕන නම් මෙන්න මේ option එක හරහා ඔයාට ඒකේ සුදු ගතිය වැඩි කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති සෑහෙන සුදක් ආව මේ picture එකේ. ඉතින් ඔයාලට පේනවා ඇති අන්න මේ ටික එහෙම
හරි යනවනේ. ඔන්න යනනේ පේන ඇති මම අර එඩිට් කරපු ටිකේ සුදු ගතිය ඔන්න ඔය විදිහට තමයි පේන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ ආකාරයට. ඉතින් මම මෙතන zoom කරලා ඒ අදාළ කොටස් ටිකත් මම මෙතනින් ගානට සුදු කරගන්නවා. හරි අපි ෆුල් සුදු කරලා අපි බලමු පික්චර් එක කොහොමද එන්නේ කියලා. ඕකේ ඉතින් යනවනේ මෙන්න මේ වගේ ටික ඊට පස්සේ අපිට මෙන්න මෙතන තියෙන පොඩි කෑලි ටික ලයිට් එක ඊට පස්සේ මේ ටික ඊට පස්සේ මේ ටික ඊට පස්සේ මේ ටික මේ ටික ඕකේ මේ ටික and මේ ටික මේ ෆොටෝස් ටික ඔන්න හයි ක්වොලිටි එඩිට් කරා ඊට පස්සේ අපි ඔන්න මේ ටික මෙන්න මේ ආකාරයට එකක් අපි හදාගත්තා. හරි ඉතින් ඔන්න මෙතන පොඩ්ඩකට දම්පාට ගතිය චුට්ටක් පේනවා. අපි ඒකත් මෙතනින් ඒ කියන්නේ දැන් මට මෙතන ඇත්තටම දම්පාට බයික් කියන්නේ නෙවෙයි යාළුවනේ ගන්න ඕනේ. ඉතින් ඒකයි මම මේ අර අදාළ නැති කොටස් ටික ගානට මෙතනින් හදාගන්නේ. ඔයාලට පේන ඇති අවශ්‍ය කොටස් ටික මෙතනින් ගානට එනවා. ඉතින් ඇත්තටම එතන ඕනේ නැහැ කියලා හිතනවා මම මේක. ඔව් යාළුවනේ ඔන්න ආය වැඩි වුණා. ඉතින් මෙතනින් 10ට දාලා ඒ ටික අපි ආය සුදු කරලා ගමු. හරි. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති සෑහෙන ලොකු වෙනසක් වුණා පිච් එකේ. ඒතර දම්පාට ගතිය තිබ්බ නිසායි යාළුවනේ මම මේ දම්පාට ගතිය ඇති කරන්න තමයි සම්පූර්ණ පිච් එක මම මෙන්න මේ විදියට හැදුවේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් වෙනස. ඉතින් මෙතන තවත් ටිකක් තියෙනවා. ඉතින් ඒ ටිකත් අපි වෙනස් කරගමු. හරි. ඉතින් යාළුවනේ ඔන්න දැන් සම්පූර්ණ බයික් එක අපි හදලා ඉවරයි. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ කලින් පික්චර් එක, මේ තියෙන්නේ දැන් පික්චර් එක. ඉතින් ඔයාලට පේනවානේ සෑහෙන ලොකු වෙනසක් වෙලා තියෙනවා පින්තූරේ. ඉතින් මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක හරියන්නේ නැහැ. ඉතින් පේනවනේ යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පික්චර් එක එඩිට් කරගන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනකම අපි ගිහිල්ලා එන්න සුබදායි දවසක්.